ශාස්ත්‍රය කියලා කියන්නේ ඉසෙඩ් අගය වැඩිම නීති පීඨයට ඒ වගේම හොඳ කැම්පස් එකකට යන්න බලාගෙන ඉන්න හැමෝම අනිවාර්යයෙන්ම තෝරගන්න සබ්ජෙක්ට් එකක්. මොකද ඒකෙන් හදන්නේ අපේ තාර්කික චින්තනය. තාර්කික ශාස්ත්‍රය බැස්ස කොහොම හරි කරගත්තත් විද්‍යාත්මක විධික්‍රමයේ විද්‍යාත්මක ප්‍රශ්න අහද්දී ළමයින්ට චුට්ටක් ප්‍රශ්න වෙනවා. ළමයින්ට පොඩ්ඩක් පැටලෙනවා. විද්‍යාඥය කියලා කියන්නේ බුද්ධිය ඒ කියන්නේ ඥානය, බුද්ධිය හෝ ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය. බුද්ධිය හෝ ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය උපයෝගී කරගනිමින් මොකක් හරි ගැටලුවකට නව විසඳුමක් සොයාගන්න පුද්ගලයෙක්, නව දැනුමක් සොයාගෙන යන පුද්ගලයෙක්ට තමයි අපි විද්‍යාඥයෙක් කියලා හඳුන්වන්නේ. විද්‍යාඥයෙක්ට ගැටලුවක් එනවා, ඒ ගැටලුවට ඔහු උපන්‍යාසයක් ගොඩනගා ගන්නවා. ඊට පස්සේ ඔහු ඒ උපන්‍යාසය නිරීක්ෂණය හෝ සමපරීක්ෂණය නිරීක්ෂණය වෙන්නත් පුළුවන්, එහෙමත් නැත්නම් සමපරීක්ෂණය වෙන්නත් පුළුවන්. ඒ වගේ පරීක්ෂණ ක්‍රම භාවිතා කරලා ඒකේ නිවැරදි උපකල්පනයක් ගොඩනගාගෙන මේ ලෝකයට නිව් ප්‍රොඩක්ට් එකක්, නව දැනුමක් දෙන පුද්ගලයෙක්ට තමයි අපි විද්‍යාඥයෙක් කියලා හඳුන්වන්නේ. විද්‍යාඥයන්ට උදාහරණ විදියට චාල්ස් ඩාවින්, ඒ වගේම අයිසෙක් නිව්ටන්, ඇල්බර්ට් අයින්ස්ටයින්, ඒ වගේ විද්‍යාඥයන් රාශියක් අපිට හඳුන්වා දෙන්න පුළුවන්. එහෙනම් කවුද මේ විධික්‍රමවාදියෙක් කියලා කියන්නේ? විධික්‍රමවාදයේ නව දැනුමක් ගොඩනැගීමක් සිද්ධ කරන්නේ නැහැ. ඔහු පරීක්ෂණ කිරීම සිද්ධ කරන්නේත් නැහැ. එයා කරන්නේ දැන් විද්‍යාඥයා කරපු පරීක්ෂණයේ තියෙනවානේ, විද්‍යාඥයා නව දැනුමක් ගොඩනැගුවා. ඒ විද්‍යාඥයා උපන්‍යාසයක් හදපු තැන ඉඳලා ඒ උපන්‍යාසයේ පිළිගැනීම හරි බැහැර කිරීම වෙනකන් හරි ඔහු කරපු කාර්යපටිපාටියේ තාර්කික ආකෘතිය නිරීක්ෂණය කරනවා. ඊට පස්සේ ඔහු බලනවා මේ තාර්කික ආකෘතිය නිවැරදිද? මේ තාර්කික ආකෘතිය වැරදි සහගත තැන් තියනවාද? ඒ වගේ අනාගතයේ විද්‍යාඥයන් කරන නව නිෂ්පාදනයන් වලට, ඒ විද්‍යාඥයන් කරන නව නිපැයුම් වලට දිරිගැන්වීමක් වශයෙන් අඩුපාඩු හදාගෙන ඒ දේවල් හරියට කරන්න ඒ තාර්කික ආකෘතියේ නිවැරදිතාවය, එයා භාවිතා කරලා තියෙන තාර්කික ආකෘතිය මොන වගේ එකක්ද කියන එක බලන එක තමයි විධික්‍රමවාදියෙක් කරන්නේ. විධික්‍රමවාදියෙක් නව දැනුමක් ගොඩනගන්නේ, විධික්‍රමවාදියෙක් පරීක්ෂණ කරන්නේ, විධික්‍රමවාදියෙක් කරන්නේ විද්‍යාඥයා කරපු ඒ පරීක්ෂණ පටිපාටිය නිරීක්ෂණය කරලා ඒකේ තාර්කික ආකෘතිය මොන වගේ එකක්ද කියන එක හඳුන්වලා දෙන එක. එම අනුභූතිකවාදීන්ට උදාහරණ විදියට ෆ්‍රැන්සිස් බේකන්, තෝමස් කූන්, කාල් හෙම්පල් වගේ පුද්ගලයන් අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න විද්‍යාඥයෙක් කරන්නේ පළවෙනි තට්ටුවේ කාර්යභාරයක්, ඒ වුණාට විධික්‍රමවාදියෙක් කරන්නේ සෙකන්ඩ් ස්ටේජ් එකේ දෙවෙනි තට්ටුවේ කාර්යභාරයක් කියන එක. ඉතින් තවත් ප්‍රශ්නයක් අහන්න පුළුවන්, විද්‍යාඥයා සහ විධික්‍රමවාදියා කියන කෙනා දෙන්නම එක්කෙනෙක් වෙන්න පුළුවන්ද? එහෙම වෙන අවස්ථාවක් තියෙනවා. උදාහරණයක් විදියට ගැලීලියෝ. ඒකට මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති විද්‍යාඥයෙක් සහ විධික්‍රමවාදියෙක් අතර වෙනස මොකක්ද කියලා. විද්‍යාඥයෙක් මුල් තට්ටුවේ ෆස්ට් ලේ එකේ වැඩක් කරද්දී විධික්‍රමවාදියා දෙවෙනි තට්ටුවේ කාර්යභාරයක් තමයි සිද්ධ කරන්නේ. එතකොට සමහර වෙලාවට ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අහනවා විද්‍යාඥයා සහ විධික්‍රමවාදියා අතර වෙනස මොකක්ද? මොනවාද වෙනස්කම්? විද්‍යාඥයෙක් නව දැනුමක් ගොඩනගනවා, ඒ වුණාට විධික්‍රමවාදියෙක් එහෙම නව දැනුමක් ගොඩනගන්නේ. විද්‍යාඥයෙක් යාගේ ගැටලුව අනුභූතික පරීක්ෂණ මගින් බලලා ඒකේ නිවැරදිතාවය බලනවා. ඒ වුණාට විධික්‍රමවාදියෙක් කරන්නේ ඒ විද්‍යාඥයා අනුගමනය කරපු කාර්යපටිපාටියේ තාර්කික ව්‍යුහය බලන එක. එතකොට විද්‍යාඥයන්ට උදාහරණ විදියට අයිසෙක් නිව්ටන්, චාල්ස් ඩාවින් වගේ අය හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම විධික්‍රමවාදීන් විදියට කාල් හෙම්පල් වගේ අය හඳුන්වලා දෙන්න පුළුවන්.